Hello guys, welcome back. ඉතින් අද අපි වීඩියෝ එකකින් කතා කරන්න යන්නේ SSIS tools වලින් කොහොමද derived column transformation කරන්න කියලා. මේ ප්‍රැක්ටිකල් එක කරන්න අපිට මේ දාලා තියෙන softwares ටික ඕනි වෙනවා. ඔයාලා ගාව මේව නැත්නම් අපේ පළවෙනි වීඩියෝ එකේ අපි මේව install කරන විදිය වගේම මේ වගේ link එකක් description එකේ දාලා තියෙනවා. ඉස්සෙල්ලාම බලමු අපි මොකක්ද SSIS Derived Column Transformation කියන්නේ කියලා. මේකෙදි වෙන්නේ අපේ table එකේ අලුත් columns හදන එක. ඒවා හදන්නේ හැබැයි තියෙන columnsම derived කරලා. ඒ කියන්නේ ව්‍යුත්පන්න කරලා. අපේ දැනට තියෙන columns වලට expressions apply කරලා තමයි මේ වැඩේ කරන්නේ. එතකොට මේ expressions විදිහට variable එකක් හරි variable කීපයක් හරි එහෙමත් නැත්නම් function එකක් ඕනි නම් operator එකක් වෙන්නත් පුළුවන්. අපේ රිසල්ට් එක අලුත් කොලම් එකක් විදිහට ටේබල් එකට ඇඩ් කරන්නත් පුළුවන්. එහෙමත් නැත්නම් එක්සිස්ටිං කොලම් එකටම රීප්ලේස් කරන්නත් පුළුවන්. අපි දැන් කරලා බලමු මේක ප්‍රැක්ටිකලි ඇප්ලයි වෙන්නේ කොහොමද කියලා. ඉස්සෙල්ලාම අපිට ටේබල් එකක් ඕනේ. මේ තියෙන්නේ මම හදාගත්ත details ටේබල් එකේ ටේබල් ඩිසයින් එක. එතකොට මේවා තමයි දැනට මම ඉන්සර්ට් කරලා තියෙන data. ඊට පස්සේ අපි VS එකේ අලුත් ඉන්ටිග්‍රේෂන් සර්විස් ප්‍රොජෙක්ට් එකක් හදා ගන්නවා. ඒ කරලා වෙනද වගේම data flow task එක control flow එකට drag and drop කරගෙන ඒක double click කරලා අපි data flow section එකට යනවා. ඊට පස්සේ අපිට මුලින්ම ඕනේ source එකක්. source එක දැන් අපේ SQL table එකනේ. ඒ හින්දා මේ other sources වල තියෙන OLEDB source tool එක drag and drop කරගන්න. ඒ කරලා දැන් අපි එක configure කරගමු. configuration ගැන මම deeply කියන්නේ නැහැ. ඔයාලට ඒ ගැන idea එකක් නැත්නම් අපේ SSIS series එකේ පළවෙනි videos වල ඒ ගැන හොඳට කියලා දෙනවා. මේ වගේ මම connection manager එක හදාගත්තා. ඊට පස්සේ අපි හදාගත් details කියන table එක select කරනවා. column section එකෙන් ඔයාට ඕනි columns ටික select කරගන්න පුළුවන්. and මෙහෙම preview කරාම දැනට table එකේ තියෙන ඒවා බලන්නත් පුළුවන්. then click OK. ඊට පස්සේ අපිට මේ practical එකට ඕනි specific tool එක තමයි derived column කියන එක. ඒකට මේ tools වල common section එකේ derived column කියන tool එක drag and drop කරගන්න. දැන් අපි ඒක double click කරලා configure කරගමු. මේ open වෙලා තියෙන්නේ derived column transformation editor එක. මේකෙදි තමයි අපි derived columns හදාගන්නේ. ඉස්සෙල්ලාම මේ column section එක expand කරගන්න. එතන තියෙනවා අපි දැනට හදාගෙන තියෙන table එකේ columns. අපිට අලුතින් හදාගන්න ඕනි columns වලට ඕනි කරන ඒවා මේවයින් අරගෙන තමයි අපි derived කරගන්නේ. මම දැන් කරන්න යන්නේ අපිට මේක කොයි වගේ අවස්ථාවලදීද use කරන්න පුළුවන් කියලා. ඉස්සෙල්ලා අපි බලමු first name එකයි last name එකයි එකතු කරලා full name එක හදන හැටි. මෙතනදී ඇත්තටම සිද්ධ වෙන්නේ concatenation එකක්. මම මේ derived column එක එහෙම add as new column විදිහටම තියාගන්නවා. ඒකෙදි වෙන්නේ අපි දැන් මේ හදන full name එක අපේ table එකේ වෙනමම column එකක් විදිහට තමයි add වෙන්නේ. දැන් බලමු දශම සංඛ්‍යාවක් කොහොමද වට යන්නේ කියලා. මෙතන මේ section එකේ තියෙනවා expressions built-in functions. ඒකෙන් ලේසියෙන්ම මෙහෙම drag කරලා ගන්න පුළුවන්. ඉතින් මම මේකට round කියන mathematical function එක ගන්නවා. ඒකට numeric expression එක විදිහට add කරන්න අපි tax rate කියන column එක. length එකට දාන්න ඕනේ වට යන්න ඕනි දශම ස්ථාන ගණන. අපි මේකෙදි පළවෙනි දශම ස්ථානයට වටයලා බලමු. ඊට පස්සේ මම අලුත් කොලම් එකක් හදාගන්නවා බෝනස් කියලා. ඒක හදාගන්නේ සැලරි එක දෙකෙන් බෙදලා. අපි ඊළඟට බලමු ඇඩ්‍රස් එකේ තියෙන letters ඔක්කොම ටික කොහොමද full upper case කරන්න කියලා. මෙන්න මේ වගේ. ඒකට මම අලුත් කොලම් එකක් නැතිව existing කොලම් එකේම replace කරන්න තමයි යන්නේ. මේ derived column කියන drop down එක expand කරාම options එනවා ඔයාලට select කරන්න. මම choose කරන්නේ replace address කියන එක. මෙන්න මෙතන යට තියෙනවා configure error output
කියලා බටන් එකක් අපිට ඒකෙන් එරර්ස් තියෙනවා නම් බලා ගන්න පුළුවන්. ඊට පස්සේ ඔක්කොම කන්ෆිගර් කරගෙන ඉවර නම් ඕකේ කරන්න. ඊට පස්සේ අපිට ඩෙස්ටිනේෂන් එකක් ඕනේ. ඒකට මම අද ඩෙස්ටිනේෂන් වල තියෙන OLDB ඩෙස්ටිනේෂන් ටූල් එක ගන්නවා. ඔයාලට වෙන ඩෙස්ටිනේෂන් එකක් ගන්නත් පුළුවන්. අපි දැන් ඒකත් වෙනද වගේම කන්ෆිගර් කරගමු. මම new option එකෙන් අලුත් table එකක් හදාගෙන ඒක details destination කියලා name කරනවා. ඔයාලට මෙතන පේනවා ඇති full name, rounded text, bonus කියලා අලුත් columns හැදිලා තියෙනවා. අර අපි කලින් details table එකේ තිබේවට අමතරව. ඒත් අලුත් address column එකක් හැදිලා නැහැ. මොකද අපි ඒක දුන්නේ existing column එකටම replace වෙන විදිහට. then click OK. mapping section එකේ මේ විදිහට ඔක්කොම default map වෙලා තියෙන්නේ. ඒ වුණාට ඔයාලා බලන්න ඔයාලා දැන් හදාගත්ත, ඒ කියන්නේ derived කරගත්ත columns ටික හරියටම output table එකේ columns වලටම map වෙලාද කියලා. ඊට පස්සේ ඔක්කොම configure කරගෙන ඉවර නම් OK කරන්න. අපි ගත්ත components තුනම හරියට configure වෙලා තියෙනවා නම් මේ විදිහට පේන්නනවා. මොකක් හරි කියන්නේ කොතන හරි error එකක් තියෙනවා නම් red color cross එකක් පෙන්නයි. අපේ දැන් එහෙම නැහැ. ඒ හින්දා අපි දැන් project එක run කරලා බලමු. execution එක success නම් මෙන්න මේ වගේ green ticks ටිකක් තමයි පෙන්නන්නේ. හරි, දැන් අපි අපේ server management studio එකට ගිහිල්ලා database එක refresh කරගමු. ඒ කරලා අපි අපේ project එකේදී හැදුව table එකට data insert වෙලාද බලමු. දැන් ඔයාලට මෙතන පේනවා ඇති අපි කරපු operations ටික අනුව data insert වෙලා තියෙන විදිහ. ඒ කියන්නේ දැන් බලන්න මෙතන first name එකයි last name එකයි එකතු වෙලා full name එකක් හැදිලා තියෙනවා. ඒ වගේම තමයි tax rate එක පළවෙනි දශම ස්ථානයට වටේලා rounded tax කියන table එකට insert වෙලා තියෙනවා. ඊට පස්සේ half of the salary bonus එකක් විදිහටත් insert වෙලා තියෙනවා. ඒ වගේම තමයි address එක ඔක්කොම upper case වෙලා තියෙනවා. ඒත් තිබුණු column එකේම තමයි update වෙලා තියෙන්නේ. ඉතින් මේ විදිහට තමයි SSIS වලදී derived column tool එක use කරන්නේ. හරිම ලේසි. ඉතින් ඔයාලා try කරලා බලන්න. So guys, thanks for watching. We will be soon here with our next video. So don't forget to like, share and subscribe our channel. Bye for now.